පළාත්වල රඳවගෙන බොහොම අභිමානවත් විලාසයකින් තමයි ගමන් කරන්නේ. සාමාන්‍යයෙන් ඔය අපේ ඊළ අලියතුන් අතර මේ උඩරට පළාතට හිටපු අලින්ගේ තිබ විශේෂ ලක්ෂණයක් තමයි මේ ඒකර උස්සලා පෙරහැරේ ගමන් කරන්නේ. ඉතින් අපි මේ බණ්ඩාරියගේ ඒ විශේෂී ලක්ෂණය උඩට දකිනවා. තාර්ක සඳහන් කරන කාරණේ අපට මේ මහා දෙවන්ත හස්ති රාජ්‍යය හොඳට නම් දී බලන කෙනෙකුට මම හිතනවා ඒක හොඳින් දැක බලාගෙන අපට හැකියාවක් ලැබෙනවා. මුළු පෙරහර අවත්තන කාලවකවානුව ඒක ගෙදර තියෙන ඒ ෆෝන්මයි අතිශයින්ම අලංකාර වුණු පුරවරයක් බවට පත් වෙනවා. දසත් හැම තැනකම විදුලි බුබුළු වලින් ඒකාත්මක වෙලා පෙරමුණේ වාල මේ පෙරහරේ ගමන් කරන පළමු හස්ති රාජ්‍ය මුල්ම හස්ති රාජ්‍යය මේ පෙරමුණේ වාල ලේකම් මිටිය අතතිව ගමන් කරන ඒ